ඔයාලා අදත් එකතුලා ඉන්නේ e-business minder YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ඔයාලට ස්පෙෂල් වීඩියෝ එකක් ගෙනවා. ඒ තමයි ලංකාවේ ඉන්න top rated sellers set එක තමයි මේ වීඩියෝ එකකින් බලන්න යන්නේ. ඉතින් ලංකාවේ විතර නෙමෙයි ලෝකෙම ඉන්න eBay එක තුල ඉන්න සර්වලෝම ගත්ත top rated කියලා කියන්නේ vendor set එක. ඒ වගේම high income ගන්න set එක තමයි මේ top rated sellers ලා කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ වීඩියෝ එක තුලින් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්, හොඳ ප්‍රොඩක්ට් හොයා ගන්න පුළුවන්, ඒ වගේ මේ අය සෙල් කරන කැටගරි බලා ගන්න පුළුවන්. ඒ වගේම ලංකාවේ කෙනෙක්ට ඇත්තටම eBay එක තුල සාර්ථක වෙන්න පුළුවන්ද? eBay එක තුල සරලවම ගත්තොත් ගේමක් ගහනවාද කියලා අහන ප්‍රශ්නෙට ආන්සර් එක මෙන්න මේ වීඩියෝ එක තුලින් අනිවාර්යෙන්ම ඔයාලට ලැබෙයි. ඒනම් වීඩියෝ එක ස්කිප් කරන්න එපා, වීඩියෝ එක බලන්න. ඒ වගේම මේ දේවල් ඔයාලත් ගිහින් ෆලෝ කරන්න, ඔයාලට හොඳ ප්‍රොඩක්ට් හොයා ගන්න පුළුවන්, හොඳ කැටගරි හොයා ගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් Google එකේ ටයිප් කරන්න topratedseller.com කියලා. ඉතින් topratedseller.com එකට අපිට ගියාට පස්සේ පෙන්නනවා ලෝකේම ඉන්න eBay එක තුල ඉන්න මේ top rated sellers set එක. ඉතින් ඔයාලට දකින්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන උඩින්ම තියෙනවා top eBay sellers, trending sellers, countries කියලා තියෙනවා. ඉතින් මම ලංකාවේ set එක පොඩ්ඩක් පෙන්නන්න කලින් eBay එක තුල ඉන්න top rated ranking first පෙන්නන්නම්. මේනි top rated ranking first. ඉතින් එයා ඇවිල්ලා United States එක්කෙනෙක්. දෙවැනි ඇවිල්ලා United Kingdom වල. ඉතින් ඔයාලට පේනවා ඇති. අපි බලමු නිකන් ලංකාවේ කෙනෙක් ඉන්නවද කියලා. මෙන්න මේ 100 අතර eBay එකේ ඉන්න top rated sellers ලා 100 අතර ඉන්නවද කියලා බලමු නිකවට පල්ලෙහාට ගිහිල්ලා. එහෙමනම් කෙනෙක් පේන්න නෑ. චයිනා එක්කෙනෙක් ඉන්නවා 70ට. ඉතින් ඔයාලට තේරෙනවා ඇති. හොඳ කම්පිටිෂන් එකක් තියෙන මාකට් එකක් තමයි මේ eBay කියලා කියන්නේ. ඉතින් මේ විදිහට ගොඩක්ම ඉන්න United States, UK, Germany, ඒ වගේම Aussie ඔන්න වගේ සෙට් එකේ තමයි ඉන්නේ. ඉතින් පළවෙනිය පොඩ්ඩක් දාන ප්‍රොඩක්ට් එකක් කියලා බලමු නිකන්. මෙන්න මේ විදිහට සෙල්ලර්ගේ නම උඩ ක්ලික් කරලා පස්සේ second sale ක්ලික් කරලා පස්සේ කෙලින්ම යනවා එයාගේ ප්‍රොෆයිල් එකට. ඉතින් මේ තියෙන්නේ එයා ගැන පොඩි විස්තරයක්. ඉතින් බලන්න කීයක් තියනද කියලා. 12,000ක ෆීඩ්බැක් තියෙනවා. 12,000ක ෆීඩ්බැක් තියෙනවා. ඒ වගේම 12,000ක ෆීඩ්බැක් ගන්නම් කොච්චර අයිටම් ප්‍රමාණයක් මෙයා විකුණන්නේද? ඊට පස්සේ මේ තියෙන්නේ එයා විකුණන ප්‍රොඩක්ට් ටික. මේක දැක්කාම පේන්නේ බුක්ස්, මැගසින් වගේ දේවල් තමයි විකුණන්නේ. අපිට මෙතනිනුත් අයිඩියා එකක් ගන්න පුළුවන්. එයා විකුණන කැටගරි එක මෙන්න මෙතන තියෙනවා. මේ product in stock in book magazine category. මෙයා book magazine category එක තමයි කරන්නේ. ඉතින් ගොඩක් අය කියනවා eBay එකේ හොඳ product විදියට තියෙන්නේ මේ home and garden තමයි, නැත්නම් toys collectibles කියලා. නමුත් ඔයාලට පේන ඇති මේ ලෝකේ ඉන්න eBay එක තුල ඉන්න first top rated seller විකුණන්නේ book magazine විතරයි. අපි පොඩ්ඩක් දෙවනියක් ගිහිල්ලා නිකමට බලමු. හරි. මේ දෙවනිය විකුණන්නේ මොනවද? මෙන්න මෙතන තියෙනවා කැටගරි එක. මෙයා විකුණන්නේ books තමයි. මේ නමින්ම තියෙනවනේ world books. හරිද? මෙයා 2010 ඉඳන් තමයි eBay කරන් යන්නේ. 11,000ක් reviews තියෙනවා. ඒ වගේම සේරම ගොඩක් අය මෙයාගේ 99% positive feedback ප්‍රමාණයක් තියෙනවා. 99ම මෙයාගේ හොඳ positive feedback වගේක් තියෙනවා. දැන් ඔයාලා ඒ දේ බලන ගමන් අපි යමු ලංකාවේ ඉන්න සෙට් එක බලන්න. ඉතින් ඔයාලා වීඩියෝ එකට ආවේ ලංකාවේ ඉන්න සෙට් එක බලන්න. එහෙනම් countries කියලා මෙන්න මේ කොනේ දිනවා country කෙනෙක් ක්ලික් කරන්න. country කෙනෙක් ක්ලික් කරලා පස්සේ මෙන්න මේ විදියට top rated රටවල් සෙට් එක පෙන්වනවා මේ. මේ දින eBay කරන රටවල් සෙට් එක. ඉතින් මෙතන පොඩ්ඩක් පල්ලෙහාට යද්දී ස්වීඩන් වලට එහා පැත්තේ සහ මොරොක්කෝ වලට මැද්දේ තියෙනවා අපේ ශ්‍රී ලංකාව. අන්නේ කොඩිය ක්ලික් කරා. මේ ඉන්නේ last 30 days එක. මේ කියන්නේ මේ last 30 days එක කම්පෙයාර් කරලා තමයි මේ රෑන්ක් කරන්නේ. මේ ඉන්නේ ලංකාවේ ඉන්න top rated sellers set එක. ඉතින් මේ පළවෙනියා ඔන්න stuff SL කියලා තියෙනවා මෙයාගේ නම, sellerගේ නම. 30 days review ගත්තාම මේ feedback ප්‍රමාණය ගත්තාම 30 days seller. කියන්නේ අන්තිම දවස් 30 දී feedback ඇවිල්ලා දිනවා 190ක්.
එයාගේ ඕරල් ෆීඩ්බැක් ගත්තාම 1046ක් තියෙනවා. හරිද? ඉතින් මෙයා රෑන්ක් වෙලා තින්නේ මෙයා ඇවිල්ලා තින්නේ මෙයා 190ක් අන්තිම 30 days වල. හරිද? අපි ගියල් බලමු මෙයා සෙල් කරන ප්‍රොඩක්ට් මොනවද කියලා. හරි. මෙයාගේ 98% positive feedback එකක් තියෙනවා. මෙයා 2019 ඉඳන් තමයි eBay කරන්නේ. ඒතකොට දැන් අවුරුදු 4ක් වගේ කාලයක් කරනවා. ඉතින් මෙයා mainly විකුණන්නේ මේ toys and hobbies category යටතේ. ඉතින් මෙතනදී Star Wars කියන branded item මෙයා sell කරනවා. මට හිතෙන්නේ මෙයා මොකක් හරි agent එකක් ඇති. මේ branded item තමයි මෙතනදී sell කරන්නේ. ඉතින් ඔයාලා මෙතන top paid sellers ලා විකුණනේවම දාන්න යන්න එපා. එතනදී අඳුර ගන්න ඕනේ branded item ද unbranded item ද විකුණන්නේ කියලා. මේ දේ ගත්තාම branded item එකක්. අපි දෙවෙනි ලින්ක් එක පොඩ්ඩක් බලමු කියලා. හරි. ඉතින් දෙවෙනියට ඉන්න එක නම් විකුණන්නේ Apple වලට අදාළව right. දෙවෙනියට ඉන්න එක්කෙනා විකුණන්නේ 2018 ඉඳන් 96යි positive feedback score එක තියෙනවා. මෙයා overall feedback ගත්තාම 984ක review තියෙනවා. ඒත් එක්කම මෙයා විකුණන්නේ සාමාන්‍යයෙන් ගත්තාම මේ phone accessories වගේ දේවල් තමයි විකුණන්නේ. phone accessories ඒ වගේම Apple brand එකට අදාළ bands වගේ දේවල් තමයි මෙතනදී sell කරන්නේ. ඉතින් ඔයාලට යාගේ store එකට ගිහිල්ලා බලන්න පුළුවන්. යාගේ eBay එක ඇතුළට ගිහිල්ලා වුණත් බලන්න පුළුවන්. right. මෙන්න මේ විදිහට check out profile වලට ගියාට පස්සේ මේ තියෙන යාගේ store එක. මේ තියෙන යාගේ store එක. මේ තියෙන ඒ උතරින් ගිහිල්ලා වුණත් හොඳ product එකක් හොයාගන්න පුළුවන්. මේ ඉන්නේ ලංකාවේ ඉන්න top rated sellers set එක මේ. මේ බලන්න කොච්චර ඉන්නවද මේ. main Ceylon Herb Shop මේ මාර විදියට top rated sellers ලා ඉන්නවා. මේ දර්ශන මේ ලංකාවේ නම් මේ Ceylon Zero කණියා ඔය එක අය ඉන්නවා. ඉතින් ඔයාලට මේ idea බලා ගත්තොත් හොඳ product ඇත්තටම super product එකක් හොයා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ 100ක් ඉන්නවා top rated sellers මෙතන 100ක් ඉන්නවා. මේ ඉන්නේ ලංකාවේ ඉන්න top rated sellers ලා 100. ඉතින් ඔයාලට මෙතන ගියොත් හොඳ ප්‍රොඩක්ට් එකක් හොයාගන්න පුළුවන්, කැටගරි වගේක් හොයාගන්න පුළුවන්. මේ ක්‍රමය අනිවාර්යෙන්ම ගිහිල්ලා බලන්න. ඇඩිෂනල් ස්පෙෂල් ලෙසන් එකක් විදිහට තමයි මේ දේ කියලා දුන්නේ. ඒ වගේම eBay selling හරියට ඉගෙන ගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන්ම e-business mindset එක සම්බන්ධ වෙන්න. මේ වගේ සුපිරිම වීඩියෝ ටිකක් ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් හැමෝටම ජය.